ආයුබෝවන් සැමට කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන්න අදත් අපි සූදානම්. මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල. වැඩක් කරන රටක් හදන්න ජනතා නියෝජිතීන් කැපවිය යුතුයි. ජනපති අවධාරණය කරයි. බන්ධනාගාර රෝහල වෙත රැගෙන යාමට සූදානම් වූ රාජිත තවමත් කොළඹ පෞද්ගලික රෝහලේ. සජිත්ගෙන් ආණ්ඩුවට කොන්දේසියක්. මහමැතිවරණයට පොහොට්ටුවෙන් තරඟ කිරීමට සියලු දෙනා එකඟත්වය පළ කර ඇති බව මහින්ද යාපා කියයි. දැන් දේශීය පුවත්. ජනතා අපේක්ෂා ඉටුවන අන්දමින් ක්‍රියා කිරීම ජනතා නියෝජිතයන්ගේ වගකීම බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළේ ජනාධිපති මන්දිරයේ පැවති හමුවකට එක්වෙමින්. මහනගර සභා, නගර සභා හා ප්‍රාදේශීය සභා ප්‍රධානීන් සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතර හමුවක් ඊයේ පැවැත්වුණා. ඒ ජනාධිපති මන්දිරයේදී වැඩ කරනු රටක් බිහි කිරීමේ අරමුණෙන් මෙම සුහද හමුව පවත්වනු ලැබුවා. ජනාධිපතිපුරණයේදී සිය ජයග්‍රහණය සඳහා බිම්මට්ටමේ විශාල ශක්තියක් වූ සියලුම පළාත් පාලන ආයතනවල සභාපතිවරුන්ට සහ නියෝජිතයන්ට ජනාධිපතිවරයා විසින් මෙහිදී සිය ප්‍රණාමය පුද කළා. මෙම අවස්ථාවට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාද එක්ව සිටියා. අපි දන්නවා මහජනතාව විශාල බලාපොරොත්තු සහිතව තමයි අපිට මේ ජයග්‍රහණය ලබා දුන්නේ. අපි මේ ජනතා සේවය අපි අපේ රජයක් තුළින් කරන්නට ඕනේ. ඒ වගේම අපිට ලොකු අභියෝගයක් තියෙනවා. අපි ආර්ථිකය නැවතත් ගොඩ ගන්නට ඕන, අඩාල වුණු සංවර්ධන නැවතත් ආරම්භ කරන්නට ඕනි. අපි අයවැයක් සම්මත කරගන්නේ අයවැයක් හැටියට ඉදිරිපත් කරන්න පුළුවන් වෙන්නේ පාර්ලිමේන්තු මැතිවරණයෙන් පස්සේ. ඊට පස්සේ තමයි ඇත්තටම අපිට පුළුවන් වෙන්නේ ඒ ආයතන වලට ප්‍රතිපාදන ලබා දෙන්න. අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ඉදිරිපත් කළ තියෙන ව්‍යාපෘති ඉදිරියට ගෙනියන්නට මෙවැනි විතාමත් අභියෝගමත් වකවානුවක් තමයි මේ ඉදිරි මාස දෙක තුළ කාලය. පසුගිය රජය විසින් ඇති කරපු 19 වන සංශෝධනය නිසා විශාල අර්බුද මේ රාජ්‍ය පාලනයේ ඇති වෙලා තිබෙන බව තමුන්නාන්සලා දන්නවා. මේවා අපි ඉවත් කරගන්නට ඕනේ. මේ සඳහා අපිට ශක්තිමත් පාර්ලිමේන්තුවක් අවශ්‍යයි. මට මේ ලැබුණු තනතුර වරප්‍රසාදයක් නෙවෙයි, මට ජනතාව ලබා දුන්නු වගකීමක්. මේ අතර ජනාධිපති උපදේශකයෙකු ලෙස පෙනී සිටිමින් මොරටුව ප්‍රසිද්ධ විදුහලක විදුහල්පතිවරයෙකුට තර්ජනය කළ පුද්ගලයා කොළඹ අපරාධ කොට්ටාශය විසින් අත්අඩංගුවටගෙන තිබෙනවා. ව්‍යාජ ලෙස පෙනී සිටිමින් බැන තර්ජනය කර පහර දීම යන චෝදනා යටතේ ඔහු අත්අඩංගුවටගත් බවයි ජනාධිපති මාධ්‍යංශය විසින් නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. ශ්‍රී ආනන්ද තිස්සදල් විසින් නැමැති මොහු මොරටුව ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. මොහු අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන 9 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි. හෙට දින දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර සිටින හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා බන්ධනාගාර රෝහල වෙත රැගෙන යාම සඳහා බන්ධනාගාර රෝහලට අයත් ගිලන් රථයක් අද පස්වරුවේ ඔහු ප්‍රතිකාර ලබන නාරාහේපිට ලංකා පෞද්ගලික රෝහල වෙත පැමිණියා. කෙසේ වෙතත් හිටපු අමාත්‍යවරයා අද දින බන්ධනාගාර රෝහල වෙත රැගෙන නොගිය අතර ඔහු තවදුරටත් නාරාහේපිට ලංකා පෞද්ගලික රෝහලේ ප්‍රතිකාර ලබමින් සිටිනවා. සුදුවෙන් මගින් පුද්ගලයන් පැහැර ගැනීම සිදු කළ බවට පසුගිය ජනාධිපතිවරණ සමයේ ආන්දෝලනාත්මක මාධ්‍ය සාකච්ඡාවක් පැවැත්වීම සම්බන්ධයෙන් සිදු කරන ලද විමර්ශනවලට අදාළව හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා අත්අඩංගුවට ගන්නා ලෙස අධිකරණයේ විසින් වරින්තු නිකුත් කර තිබූ පසුබිමක් තුළ ඔහු පසුගිය 26 වනදා රාත්‍රියේ හදිසි හෘදයාබාධ තත්ත්වයක් හේතුවෙන් නාරාහෙන්පිට පිහිටි ලංකා පෞද්ගලික රෝහල වෙත ඇතුළත් කෙරුණා. ඒ අනුව හිටපු අමාත්‍ය රාජිත සේනාරත්න මහතා අදාළ පෞද්ගලික රෝහලේ ප්‍රතිකාර ලබමින් සිටියදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පසුගිය 27 වනදා අත්අඩංගුවටගත් අතර අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයේ හමුවේ කරුණු දැක්වීමෙන් අනතුරුව මන්ත්‍රීවරයා එළඹෙන 30 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමටයි කොළඹ අතිරේක මහේස්ත්‍රාත්වරිය නියෝග කර සිටියේ. අනතුරුව බන්ධනාගාර නිලධාරීන් භාරයේ රාජිත සේනාරත්න මහතා අදාළ පෞද්ගලික රෝහල තුළම ප්‍රතිකාර ලබා ගත්තේ ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය අයහපත් බවට වෛද්‍යවරුන් නිර්දේශ කිරීමෙන් අනතුරුවයි. මේ අතර බන්ධනාගාර රෝහලේ වෛද්‍යවරයක් රාජිත සේනාරත්න මහතාගේ සෞඛ්‍ය තත්ත්වය පරීක්ෂා කිරීම සඳහා ඊයේ දින ලංකා පෞද්ගලික රෝහල වෙත පැමිණියා. සෞඛ්‍ය තත්ත්වය නිරීක්ෂණය කිරීමෙන් අනතුරුව බන්ධනාගාර වෛද්‍යවරිය නිර්දේශ කළේ රාජිත සේනාරත්න මහතා බන්ධනාගාර රෝහලට හෝ කොළඹ ජාතික රෝහලට ඇතුළත් කළ හැකි බවයි.
එයනුව හිටපු අමාත්‍ය රාජිත සේනාරත් මහතා බන්ධනාගාර රොහලට රැගෙන යාම සඳහා එම රොහලේ ගිලන් රථයක් අද පසුරුවේ නාරාහෙන් පිට පිහිටි ලංකා පෞද්ගලික රොහල වෙත පැමිණියා. එසේම කොළඹ රිමාන්ඩ් බන්ධනාගාරයේ අධිකාරීවරයාද රාජිත සේනාරත්න මහතා නේවාසිකව ප්‍රතිකාර ලබනා රෝහල වෙත පැමිණෙන අයුරු දක්නට ලැබුණා. බලමු ගිහිල්ලා තමයි කියන්නේ. මෙතුමා මේ රෝහලේ වෛද්‍ය උපදේශක මත වෛද්‍යවරයෙක් යටතේ විශේෂඥ වෛද්‍යවරයෙක් යටතේ ප්‍රතිකාර ලබන්නේ. එතකොට විශේෂඥ වෛද්‍යවරයා තමයි ඒක තීරණය කරන්න ඕනේ ප්‍රතිකාර කොහොමද කරන්න කියලා. ඒක වෙන කාටවත් තීරණය කරන්න බෑ. ඒක බලහත්කාරයෙන් කරන්න බෑ. ඒ බලහත්කාරකම් කරන්න එපා කියලා අපි කියන්නේ. නමුත් බන්ධනාගාර වෛද්‍යවරයා ඉදිරියේදී පරීක්ෂා කරන්නේ බන්ධනාගාර වෛද්‍යර විශේෂඥ වෛද්‍යරෙක් නෙවෙයිනේ. මෙතෙන්ට ආවේ මෙතේ තුමා හෘද රෝගියෙක්නේ. එතකොට හෘද රෝගියෙක් කියන හෘද රෝගියෙකුට විශේෂඥ වෛද්‍යරෙක් අවශ්‍යයිනේ. හෘද රෝගී සම්බන්ධ විශේෂඥ වෛද්‍යරෙක් බෙහෙත් කරන්න ඕනනේ. මේ ඕන කෙනෙකුට බෙහෙත් කරන්න බෑනේ ඕන රෝගයකට. එතන ඒ දේවල් හිතන්න ඕයිට වඩා. එතකොට ඔබතුමන්ලාගේ වෛද්‍යවරයා කියන දේ එතකොට හරි. නිවැරදිද? අනිවාර්යෙන් එතුමා වෛද්‍ය උපදේශ අරගෙන එතුමා කරන්නේ වෛද්‍ය වෘත්තිය. මම කියන්නේ වෘත්තිය කරන්න දෙන්න. සෞඛ්‍ය අමාත්‍යවරයා වශයෙන් හිටපු එතුමා පිළිගන්නේ පෞද්ගලික රෝහලක වෛද්‍යවරයෙක් නිර්දේශ කරන දේද? වෛද්‍යවරයෙක් නිර්දේශ කරන දේද? ප්‍රශ්නය ඔය. එතුමා තමයි මේ රටේ මේ මාපියාවල් විරුද්ධව කටයුතු කරන්නේ. ඒ වගේම දුම්කොළ මාපියාවට විරුද්ධව කතා කරා. ඖෂධ මාපියාවට විරුද්ධව කටයුතු කරා. මේ සියලුම මාපියාද එකතු වෙලා එතුමාගෙන් පිළිගන්න ලෑස්තිනවා. ඒකයි අපිට තියෙන බය. ඒකයි අපි ඉතින් යවන්න බැරි. ඒක තමයි අපිට බය. මේ බය තමයි අපිට තියෙන්නේ. එතුමා මේ ඩිස්චාර්ජ් කරනවද නැද්ද කියන එක වෛද්‍යවරයා ඉදිරිපත් කළේ නැහැ. එතුමා ඒක හරියට බල්ල කරයි. ඒකට බලපෑම් කරන්න එපා කියලා කියන්නේ. ඒ කවුද බලපෑම් කරන්නේ? අදිසිහස්ත. මගේ පුද්ගලික තීරණය අධිකරණ ක්‍රියාමාර්ගයකට බලපාන්න නැහැනේ. ඒකෙන් හින්දා ඒක අධිකරණය තුලින් අපි මේකේ හරි වැරදි නිවැරදිභාවය අපි ඔප්පු කරනවා. මේ රජමත් නිවැරදි කරු කියලා කියන්නේ? අනිවාර්යයෙන්ම නිවැරදි කරු. ඒක බලමු. ඒක කාලය විසින් විසදයි. ඒ වගේම ඉතිහාසය විසින් අපිව නිදොස් කොට නිදහස් කරයි. කෙසේ වෙතත් හිටපු අමාත්‍ය රාජිත සේනරත්න මහතා බන්ධනාගාර රෝහල වෙත රැගෙන නොගිය අතර පැය කිහිපයකට පසු බන්ධනාගාර රෝහලට අයත් ගිලන් රථද පිටත්ව ගියා. අද දිනේදී අත්අඩංගුවට ගැනීම කොහොමද සිද්ධ වෙනවද නැද්ද? රජයේ සමයේ දේශපාලඥයන් සඳහා නීතිය නිසි ලෙස ක්‍රාත්මක නොවූ බව රාජ්‍ය අමාත්‍ය ශිහන් සේනසිංහ මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ තමුත්තේකම ප්‍රදේශයේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍යපත අදහස් දක්වමින්. එක්සත් ජාතික පක්ෂයක ආණ්ඩුව තියෙද්දී අපේ රටේ දේශපාලඥයන්ට දඩුවම් දීම කරේ දේශපාලන අවශ්‍යතාවය මත. දේශපාලඥයෝ තමයි නීතිපති දෙපාර්තමේන්තුවටත් පොලිසියටත් බලපෑම් කරේ.
අදේ බලපෑම සිදු නොවි ස්වාධීනව නීතිපති දෙපාර්තමේන්තුවත් පොලිසියත් කටයුතු කරද්දී එක්සත් ජාතික පක්ෂයට ඒක ටිකක් ඒ වෙනස දරා ගන්න අමාරු වෙයි. ඉතින් මේකේ ප්‍රශ්නේ තියෙන්නේ ප්‍රතිපත්තිමය ගැටලුවක්. එදා දේශපාලඥයන් ක්‍රියාත්මක කරපු නීතිය අද නීතිය ක්‍රියාත්මක කරන ආයතන ක්‍රියාත්මක කරන මේක රටේ ජනතාව බලාපොරොත්තු වෙච්ච වෙනස. ඉතින් එක්සත් ජාතික පක්ෂය විතරක් නෙවෙයි ඕනෑම කඳවුරක අපරාධ මේ වගේ මහා පරිමාණ වංචා දූෂණ කරපු කණ්ඩායමක් ඉන්නවා නම් ඒ සියලු දෙනාටම අධිකරණ පද්ධතියට මුහුණ දීලා අවශ්‍ය පරීක්ෂණ කටයුතු වල මුහුණ දෙන්න සිදු වෙයි. ඉතින් එක්සත් ජාතික පක්ෂය තේරුම් ගන්න ඕනේ අපේ ආණ්ඩුව ඒ ආයතන වලට ස්වාධීනව කටයුතු කිරීමේ නිදහස සාහිතිය ලබා දීලා තියෙනවා. වත්මන් ආණ්ඩුව දේශපාලන අවශ්‍යතාවයන් මත තමන්ට එරෙහිව චෝදනා එල්ල කරන පිරිස් මර්ධනය කිරීම ආරම්භ කර ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ් රහ්මාන් මහතා පවසනවා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ අද කුලපති පැවති මාධ්‍ය හමුවකට එක්වමින්. මේ දේශපාලන ඌමනාවල් මත තමන්ට විරුද්ධව චෝදනා එල්ල කරන අයව දඩයම් කරන්න ආණ්ඩුව පටන් අරන් තිබෙනවා. තමුන්නාන්සලා හිතන්න එපා මේක දේශපාලඥයන්ගෙන් විතරක් ඉවර වෙයි කියලා. මේ ක්‍රියාදාමය තුළ මාධ්‍යවේදීන්ටත් ඒ උගුලට අහුවෙලා ඔවුන්ට තොරතුරු ලබා දෙන අය පවා ඉදිරි කාලයේදී හෙළි කරන්න වෙනවා. ආණ්ඩුවට විවේචනයට ලක් කරන අයට මේ දිගටම එන මේ මර්ධනය හරහා මේ රට තුළ නිදහස් අදහස් ප්‍රකාශ කිරීමට තියෙන නිදහස අහුරණ එක තමයි මේක වෙන්නේ. මන්ත්‍රීතුමා, ඔබතුමාලගේ ආණ්ඩු කාලේ විපක්ෂයේ මන්ත්‍රීවරු අත්අඩංගුවට ගනිද්දි දැන් ඔවුන් දැඩි ලෙස රෝගාතුර වුණා. ඒ වගේම තමයි දැන් මේ සූපති ලෙසින් හඳුන්වන්නේ එතුමාගෙත් සුවය නැතිලා තියෙනවා මේ අත්අඩංගුවට ගැනීමේදී. මොකද්ද මේ දේශපාලකයාට වෙන්නේ අත්අඩංගුවට පත් වෙනවා? දැන් රාජිත ඇමතුමාගේ සෞඛ්‍ය තත්ත්වය ගැන නම් ඉතින් එතුමාගෙන්ම තමයි අහන්න ඕනේ. මට ඇවිල්ලා එතුමාගේ සෞඛ්‍ය තත්ත්වය ගැන කියන්න අමාරුයි. හැංගිලත් හිටියලුනේ. එදිරි මහමැතිවරණය සඳහා පොහොට්ටුව ලකුණින් තර්ක කිරීමට සියලු දෙනා එකඟ වී ඇති බවත් එම තීරණයෙහි කිසිදු වෙනසක් නොවන බවත් රාජ්‍ය අමාත්‍ය මහින්දයාපා අබේවර්ධන මහතා පවසනවා. ඒ කඹුරුපිටිය ප්‍රදේශයේ පැවති උත්සවයකින් අනතුරුව මාධ්‍යවේදීන් නැගූ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙමින් මේ රජයේ දේශපාලන පරිගණීම් කරලා නැහැ. කවදාවත් දේශපාලන පරිගණීමක් කරන්නේ නැහැ. හැබැයි රටේ නීතිය නීත්‍යානුකූලව ක්‍රියාත්මක කිරීමේ වගකීම මේ රජය බාර අරන් තියෙනවා. මේ රජයේ බලයට පත් වෙලා තාම හරියට අංග සම්පූර්ණ මාසයක් ගත වුණේ නැහැ. නියමානුකූලව නීතිය ක්‍රියාත්මක වේවි අනාගතයේ. පැහැදිලිවම අපි පොහොට්ටුවෙන් තමයි ඉදිරිපත් වෙන්නේ. ඒක නයි අපේ වාදයක් බෙහෙදයක් ගැටලුවක් නැහැ. ජනාධිපතිවරණයේ පොදු ලකුණ තමයි පොහොට්ටුව. ඉතින් ඒකට එකඟ වෙලා තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහයෝගය දුන්නේ. දේශපාලනමය පලිගැනීම් වලට ලක්වන් සඳහා ඉදිරියේදී තම රජයක් යටතේ වන්දි ලබා දීමට කටයුතු කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. මන්ත්‍රීවරයා මෙම අදහස් පළ කළේ අනුරාධපුර ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින්. අපේ සමාජික සමාජිකාවන් විවිධාකාර කරදර හිරිහැර රසකට මුහුණ දෙන්නට සිදු වෙලා තිබෙනවා. දේශපාලන පලිගැනීම් ඉහ වහා ගිහිල්ලා තිබෙනවා. ගත හැකි සියලුම පරිගණීමේ ක්‍රියාවලියන් වියත් කරලා අද වර්තමාන බලධාරීන් කටයුතු කරලා තිබෙනවා. මෙවර ජනාධිපතිවරණ පසුබෑම තුළ හිංසනයට, අසහනයට, පීඩනයට, පරිගණීමට ලක් වුණු ඒ සියලුම දෙනා අනිවාර්යෙන්ම අපේ රජයක් තුළ සහන සැලසීමේ වන්දි ලබා දීමේ වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරනවායි කියන ඒ පොරොන්දුව මම මේ අවස්ථාවේ මුතුමලට ඉදිරිපත් කර සිටිනවා. අපේ විපක්ෂය හොඳ දේ කරන්නට අපි සියලුම සහයෝගයේ ශක්තිය දෙනවා. දැන් මම හිතන්නේ තමුන්නාංශලාගේ මුහුණු වලින්ම පේනවා තිබුණටත් වැඩිය බඩු විඳ පහල ගිහිල්ලයි කියන කාරණා. දැන් ඔබතුමාලාගේ මුහුණු දිහා බැලුවම ඇති තරම් නොමිලේ පොහොර තිබෙනවා කියන එක මුහුණු වලින්ම පේනවා. මට ඇහෙනවා මහත්මෙක් කියනවා කඩෙත් නැහැලු පොහොර අර 69 ලක්ෂෙන්ම අහන්න ඕනේ කෝ පොහොර කියලා. ඉතින් මිත්‍රවරුනි මේ වැඩසටහන ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය අයවැයගෙන එන්න අපි 3-2 නෙවෙයි 6-5කුත් නෙවෙයි 6-6ම ලබා දෙන්න. සුළු හා මධ්‍යම පරිමාණයේ ව්‍යාපාරිකින්ට ඇති තරම් බදු සහන තියෙනවා. ඉතින් ඒක හොඳයි. ඔබ ප්‍රකාශයකට සීමා කරන්න එපා. ඔබ ක්‍රියාත්මක කරමු. අපි අධදකම උස්සන්නම් පාර්ලිමේන්තුවේ.
ඔය බදු සහන ටික ලබා දෙන්න. ප්‍රකාශය කරපු පමණින් වැට්ට කඩු වෙන්නේ නැහැනේ. ලැබිලා ඇස්ටි ඒවට අතුස්ස. එකම එක කොන්දේසියයි තියෙන්නේ. ඒ කොන්දේසිය තමයි මේ අනුමත කරන දේවල් මහමැතිවරණයෙන් පස්සේ ආපහු හරවන්නට බෑ. ඒ කොන්දේසිය මත පමණක් අපි අපේ පක්ෂපාතිත්වයේ පළ කරමු. දිවයින පුරා ක්‍රියාත්මක කෙරෙන පරිසරය පිරිසුදු කිරීමේ වැඩසටහන යටතේ ප්‍රදේශ කිහිපයක පරිසරය පිරිසුදු කිරීමේ වැඩසටහන් ක්‍රියාත්මක වී තිබුණා. යුද හමුදාපතිවරයාගේ සංකල්පයක් මත යුද හමුදා සෙබළුන් 350කට අධික කණ්ඩායමක් අද දින දුඟල්පිටිය සිට මීගමුව කොළඹ වැල්ලවත්ත මාතර ගාල්ල කොළඹ කාකදූපත වෙරළ තීරය දක්වා පිරිසුදු කිරීමේ වැඩසටහනක් සංවිධානය කර තිබුණා. මේ අතර යක්කල නගරයේ පිරිසිදු කිරීමේ වැඩසටහනක් ඊයේ දින පැවැතුණා. ඒ යක්කල ප්‍රජා පොලිස් නිලධාරීන් ගම්පහ මහනගර සභාව යක්කල එක්සත් වෙළඳ සංගමය හා යක්කල නගරයේ ප්‍රදේශවාසීන්ගේ සහභාගිත්වයෙන් ඊට ගම්පහ නගරාධිපති එරංග සේනානායක මහතාද එක්ව සිටියා. පසුගිය දෙසැම්බර් මස 9 වන දිනට යෙදී ශ්‍රී ලංකා නාවික හමුදා 69 වන සංවත්සරයට සමගාමීව සංවිධානය කරන ලද වෙරළ පිරිසිදු කිරීමේ සහ ජල ක්‍රීඩා වැඩසටහනක් කොළඹ ගාලුමෝදර පිටියේදී අද සාර්ථකව පවත්වනු ලැබුවා. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටියෙන් එළඹෙන නව වසරට සමගාමීව රටට සහ ජනතාවට සෙත්පතා මෙරට පිපෙන සියලු මල් වර්ගවලින් සමන්විත මල් පූජාවක් මීරිගම ගස්පේ ශ්‍රී ජයවර්ධන රාම පුරාණ විහාරස්ථානයේදී පැවැත්වුණා. ගල්කිරියා ගම උල්පත ගම ශ්‍රී ශාක්‍ය සිංහාරාමේ බහුකාර්ය ගොඩනැගිල්ල පූජ්‍ය අඹන්පොළ විනීත හිමියන්ගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. පස්යාල රඳා වඩුන්න ප්‍රදේශයේ තරුණ එකමුතුව විසින් එම ප්‍රදේශයේ ආරක්ෂිත බැමි මෙලෙස වර්ණවත් කර තිබුණා. කිලිනොච්චි ඉරණමඩු ප්‍රදේශයේ අලුතින් ඉදිකරන ලද සාම්ප්‍රදායික ආහාර පානවලින් සමන්විත අවන්හලක් අමාත්‍ය ඩග්ලස් දේවානන්ද මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. අදට අපි ඔබෙන් සමු ගන්නවා යලිතම වේමු හෙට උදැස්සන 6ට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.